लक्ष्य हतलिहन विशेषज्ञ दोस्तर दवस देखक हिर करगेन ट्यूशन गुरे दले करंदेन एम सुशील प्रियंताई अपटेगन किया बदुले विशेषज्ञ वायद्यवरेकू रुपया लक्ष हतलिह कप मुदलक लबागेम संधा पेहरगेन गोस् मीटियागुड प्रदेश निवसक सिरकरगेन सिटियदी पेरेद रात्रि बेरागत भाव हिखडो पोलिस पवसनवा विशेषज्ञ वायद्यवर पेहरगत भाव किएन उपकारक पांति गुरवरेकू सकपीठ प्रश्न किरीम संधा अतरंगोट गत भाव पोलिस निलधारिय पवसीय केल लंकादीप्य अपट मेघन तवदुरटा किएन कप्पम लबागेनिम संधा मेसे पहरगन गोस अत्ते बदुल्ल प्रसवहा नारीवेद विशेषज्ञ वैद्यवरेकी विशेषज्ञ वैद्यवरे पहरगन गेतनत्ता मीटियागुड प्रदेशे पदिंची विसि अटहवरिदु उपकारक पंति गुरुवरेकु बव पोलिसिय कियाई सककार उपकारिक पांति गुरुवरया विशेषज्ञ वैद्यवरया दुरकथन मार्गे नोमगयावा मीटियागोड प्रदेशयट गेन्वागेन मोटर अतेक बलहत्कारेन दमागेन वित् मेसे मीटियागोड प्रदेशय दिन देखहमारक तिस्से सिर करगेन सिटतै कियति तमा तिदेनकु घातने करति बेविन रुपया लक्ष हातलिहक कप्पम मुदलक लबा नोदेन्ने नम तमा अतिन मेरुम कन सिव्वेनिया बव पवसमिन विशेषज्ञ वैद्यवरया बिय कर अति बवत् ओहु कप्पम मुदल लबा दीम सदहा लबा दी तिबु काले अवसन वीमट तिबुने तवत् पय हतरक बवत् पोलिसिय कियन कोहमुनत् पोलिस සහන මැදිරියට පොලිස් ස්ථානයට මේ පොලිස් සහන මැදිරියෙන් ආරංචියක් ලැබිලා තිනවා මේ විදිහේ සිදුවීමක් පිළිබඳව ඊළඟට සොයාගෙන යනකොට මේ මීටියාගොඩ ප්‍රදේශයේ නිවසකට ගිය අවස්ථාවේ මේ නිවස වසා තිබු බවත් නිවසේ කවුරුන් හෝ සිටින බවට දැනගන්න ලැබුණ නිසා දොරට ගසා කතා කිරීමෙන් පසු උපකාරක පන්ති ගුරුවරයා දොර අරගෙන ඇවිල්ලා තිනවා ඊට පස්සේ නිවසේ තවත් කෙනෙක් ඉඳලා තිනවා ඒ ඔහු තමයි අර කියන විශේෂඥ වෛද්‍යවරයා දැන් මේ විදිහට දවස් දෙකක් විශේෂඥ දොස්තර හිර කරගෙන හිටිස් ටියුෂන් ගුරෙක් දැලේ කියලා තමයි ලංකාදීප පුවත්පත අපට කියන්නේ ඒ ගැන ලංකාදීපේ පමණක් නෙමෙයි සියලුම පුවත්පත් පාහේ සිය ප්‍රමුඛ පුවතක් ලෙස මේ පුවත අද වාර්තා කර තිබුණා මෞබිම ඒ ගැන කියන්නේ මේ විදිහට ලක්ෂ 40ක කප්පමකට හික්කඩුවේදී වෛද්‍යවරයෙක් උස්සලා දින දෙකකට පසු නිවස වටලා පොලිසියෙන් බේරගෙන කීර්ති මෙන්ඩිස් අහංගම එස් දියගහගේ අපට මේ පුවත කියනවා මෞබිම පුවත්පතෙනුත් අප දන්නා කතාවම තමයි ලක්ෂ 40ක කප්පම් ගන්න වෛද්‍යවරයෙක් මේ විදිහට සිර කරගෙන ඉඳලා තියෙන්නේ ටියුෂන් ගුරෙක් කියලායි ආරංචි වෙන්නේ වයස අවුරුදු 28ක ඔහුව හිරබාරයට පත් වෙලා තියෙනවා මේ පුවතම අද පුවත්පත වාර්තා කරන්නේ මේ විදිහට රුපියල් ලක්ෂ 40කට පැහැරගත් විශේෂඥ වෛද්‍යවරයා බේරා ගනි පැහැර ගැනීම සිදු කළ උපකාරක පන්ති ගුරුවරයා අත්අඩංගුවට දැන් ඔහු කියන විදිහට දැන් බය කරලා තියෙනවා කතාව ඇත්තද නැත්තද කියලා දන්නේ නැහැ ඔහු මීට කලින් තුන් දෙනෙකු ඝාතනය කරලා තියෙනවා කප්පම දුන්නේ නැත්තම් ඔයා හතරවෙනියා බවට පත් වෙයි කියලා ඉතින් දැන් ඒ විදිහේ කතා කියමින් තමයි විශේෂඥ වෛද්‍යවරයා බිය කරලා මුදල් ගන්නට සරසිලා තියෙන්නේ